සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඉතින් ඔයාලා හැමෝම අදත් ගොඩාක් ආදරෙන් පිළිගන්නවා ඒෂියන් කිචන් YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ කේක් වලට, ඩෙසර්ට් වර්ග වලට, ඒ වගේම සමහරක් රස කැවිලි වලට වගේම අයිස්ක්‍රීම් වලටත් අපි දාන Trutti Frutti. එහෙමත් නැත්නම් ලස්සන රසවත් පාට පළතුරු කෑලි ගෙදරදීම හදාගන්න කොහොමද කියලා. සාමාන්‍යයෙන් අපි මේ Trutti Frutti වෙළඳ පොලෙන් මිලදී ගන්න තමයි හුරු වෙලා ඉන්නේ. නමුත් උත්සව කාලයන් වලදී වගේ මේවා ගොඩාක් ගණන් යනවා. ඒ වගේම තමයි හොයාගන්න නැතිවත් යනවා. ඒ වගේම තමයි පිට රටවල ජීවත් වෙන සමහර අයට මේවා හොයාගන්න ඇත්තෙම නැහැ. ඉතින් ඒ නිසා අපිට මේ Trutti Frutti ගොඩක් අඩු වියදමකින් හරිම පහසුවෙන් ගෙදරදීම හදාගන්න පුළුවන් ක්‍රමයක් තමයි අද මම ඔයාලට කියලා දෙන්නේ. මෙන්න මේ දේවල් ටික තමයි අද මම හදන මේ Trutti Frutti හදාගන්න අපිට අවශ්‍ය වෙන්නේ. මේ රෙසිපි එක වීඩියෝ එකට පහලින් ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාලා තියෙනවා. ඔයාට එතනින් අරගන්නත් පුළුවන්. මුලින්ම කියන්න ඕනේ මේ Trutti Frutti අමු පැපොල් වලින්, කොමඩු පොතු වලින් වගේම චව් වලිනුත් අපිට හදාගන්න පුළුවන්. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ අමු පැපොල් වලින් හදාගන්න විදිය. ඉතින් ඒකට මෙන්න මේ වගේ හොඳින් පැහුණු අමු මේ වගේ පොඩි පැපොල් ගෙඩියක් මම අරන් තියෙනවා. අපි දැන් මුලින්ම කරන්න ඕනේ මේ පැපොල් ගෙඩියේ පොතු ටික සේරම මෙන්න මේ විදිහට හොඳින් ඉවත් කර ගන්න ඕනේ. ඔයා හොඳින් මතක තියාගන්න මේකට ඉදුණු පැපොල් ගෙඩියක් අරගන්න එපා. මේ වගේ අමු පැපොල් ගෙඩියක් තමයි තෝරගන්න ඕනේ. ඊළඟට පොතු ටික හොඳින් ඉවත් කරගත්තයින් පස්සේ මම මේ පැපොල් ගෙඩිය හොඳින් සෝදගෙන මේ විදිහට හොඳින් තෙත ඉවත් කරගන්නවා. දැන් ඊළඟට මේ විදිහට පැපොල් ගෙඩිය දෙකට කපාගෙන ඇට තියෙනවා නම් අපි ඇට ටික සේරම ඉවත් කරගන්න ඕනේ. ඉතින් මගේ පැපොල් ගෙඩිය නම් ඇට නැති නිසා මම දැන් මේක මේ විදිහට කුඩා තීරු වලට වෙන් කර ගන්නවා මුලින්ම. ඊළඟට අපි මේ විදිහට කුඩාවට කපාගත්ත තීරු වල මෙන්න මේ තියෙන සුදු පාට කොටසත් අපි මේ විදිහට හොඳින් සූරලා ඉවත් කර ගන්න ඕනේ. දැන් මේ විදිහට සුදු පාට කොටසත් ඉවත් කරගත්තයින් පස්සේ නැවතත් මේ වගේ කුඩා තීරු වලට වෙන් කරගෙන මෙන්න මේ විදිහට ගොඩාක් චූටිවට කොටු හැඩයට කපා ගන්න ඕනේ. ඉතින් අපි මේ කපා ගන්න කුඩා කොටු හැඩේ කෑලි හැම එකම වගේ එක සමාන වගේ වෙන්න කපා ගන්න ඕනේ. හරි මම දැන් මෙන්න මේ විදිහට මුළු පැපොල් ගෙඩියම ගොඩක් චූටි කොටු වලට කපාගෙන ඉවරයි. අපි දැන් ඊළඟට කරන්න ඕනේ මේ විදිහට කපාගත්ත පැපොල් කෑලි ටික සාමාන්‍ය මට්ටමකට තඹ ගන්න ඕනේ. ඒ කියන්නේ බාගෙට වගේ තඹ ගන්න ඕනේ. ඉතින් ඒකට මම මේ වගේ භාජනයක් ලිපේ තියලා ඒකට වතුර කෝප්ප දෙකක් වගේ ප්‍රමාණයක් මුලින්ම දාගන්නවා. ඊළඟට වතුර එක රත් වුණායින් පස්සේ අපි චූටිවට කපාගත්තු පැපොල් කෑලි ටික මේ විදිහට වතුර එකට දාගන්නවා. දැන් සාමාන්‍ය අඩු ගින්දරේ විනාඩි 10ක් වගේ කාලයක් මේ පැපොල් ටික මේ විදිහට තැම්බෙන්න අරින්න ඕනේ. මේ වෙලාවේ ලිපේ ගින්දර සාමාන්‍ය මට්ටමේ තියලා තියන්න. ඉතින් විනාඩි 10ක් වගේ කාලයක් තැම්බුණාම මෙන්න මේ වගේ ටිකක් අමාරුවෙන් පොඩි වෙන මට්ටමකට එනවා. ඒ කියන්නේ මේ පැපොල් කෑලි ටික දැන් බාගෙට වගේ තැම්බිලා ඉවරයි. මීට වඩා වැඩිපුර වෙලාවක් තඹ ගන්න එපා. එහෙම වුණොත් තැම්බිලා වැඩි වෙනවා. මේ වෙලාවේ ලිප ඕෆ් කරලා මෙන්න මේ විදිහට වතුර ටික හොඳින් පෙරලා ඉවත් කරගෙන පැපොල් ටික පැත්තකින් තියලා තියන්න. දැන් ඊළඟට අපි සීනි සිරප් එකක් හදාගන්න ඕනේ. ඒකට මම මේ වගේ භාජනයක් ලිපේ තියලා සීනි කෝප්ප එකක් දාගන්නවා. ඊළඟට සීනි මැනගත්ත කෝප්පෙම වතුර කෝප්ප එක්කුත් මම මේ භාජනයට මේ විදිහට දාගන්නවා. දැන් මේ සීනි ටික හොඳින්ම දිය වෙලා හොඳ සීනි සිරප් එකක් මට්ටමට එනකල්ම මේ විදිහට හැඳි ගාමින්ම ඉන්න ඕනේ. මේ වෙලාවේ හොඳින් මතක තියාගන්න පැණි එකක් මට්ටමට නෙමෙයි හොඳ සීනි සිරප් එකක් මට්ටමට තමයි අපි මේක හදාගන්න ඕනේ.
ඒ නිසා සීනි ටික හොඳින්ම දී වෙලා තවත් විනාඩි 2ක් වගේ කාලයක් මේ විදිහට හැඳි ගාමින් ඉන්නකොට හොඳ සීනි සිරප් එකක් මට්ටමට මේකපත් වෙනවා. ඉතින් මේ වගේ හොඳ සිරප් එකක් මට්ටමට ආවයින් පස්සේ අපි බාගෙට තම්බගෙන පැත්තකින් තියලා තිබ්බ පෙපල් කෑලි ටික සේරම මේ සිරප් එකත් එක්ක මේ විදිහට එකතු කරගන්නවා. ඊළඟට මෙන්න මේ විදිහට හොඳින් කලවම් කරගෙන ගොඩාක් අඩු ගින්දරේ විනාඩි 15ක් 20ක් වගේ කාලයක් මේ සීනි සිරප් එකේ පැපොල් ටික හොඳින් තැම්බෙනකල් තියලා තියන්න ඕනේ. ඉතින් මතක තියාගන්න මේ වෙලාවේ ලිපේ ගින්දර නම් ගොඩක් අඩු මට්ටමේ තමයි තියෙන්න ඕනේ. මේ වෙලාවේ මම මේකට වැනිලා එසෙන්ස් වලින් තේ හැඳි 2ක් වගේ ප්‍රමාණයකුත් එකතු කරගන්නවා. දැන් විනාඩි 15ක් 20ක් වගේ කාලයක් සීනි සිරප් එකත් එක්ක මේ පැපොල් කෑලි ටික හොඳින් තැම්බිලා සිරප් එක පැපොල් කෑලි වලට හොඳින් උරා ගත්තයින් පස්සේ මේ විදිහ කුඩා භාජන 3කට මම මේ පැපොල් කෑලි ටික සමාන කොටස් 3කට වෙන් කරලා දාගන්නවා. අපිට මේ වෙලාවේ මේ සීනි සිරප් එකත් එක්කම දාගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට පැපොල් කෑලි ටික කොටස් 3කට විතරක් වෙන් කරගන්න හේතුව තමයි මම අද මේ ටූටි ෆ්‍රූටි හදන්නේ වර්ණ 3කින්. නමුත් ඔයා මේ වෙලාවේ ඔයා ටූටි ෆ්‍රූටි හදාගන්න වර්ණ ප්‍රමාණය අනුව ඒ විදිහට කොටස් වලට වෙන් කරගන්න පුළුවන් ඔයාට. දැන් මෙන්න මේ විදිහට වෙන් කරගත්තයින් පස්සේ අපිට පුළුවන් මේකට කලරින් එකතු කරන්න. ඉතින් මම මේ වගේ කොළ රතු කහ කියන වර්ණ 3ෙන් පුඩ් කලරින් 3ක් අරන් තියෙනවා. ඉතින් මෙන්න මේ පාට 3ෙන් තමයි මම අද මගේ ටූටි ෆ්‍රූටි ටික හදාගන්නේ. ඔයාට කැමති පාට යොදාගෙන මේ ටූටි ෆ්‍රූටි හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මුලින්ම රතු පාටින් කලරින් ටිකක් එකතු කරගෙන මම මේක මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට කොළ පාට එකක් මම මේ විදිහට හදාගන්නවා. අවසානයේට කහ පාට එකක් මම මේ විදිහට හදාගන්නවා. මම දැන් මේ විදිහට පාට 3ෙන්ම හදාගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට පොලිතින් රැපින් එකකින් වෙනම හොඳින් කවර් කරලා පැය 7ක් 8ක් වගේ කාලයක් කාමර උෂ්ණත්වයේ තියලා තියෙනවා. ඉතින් මේ වගේ කාලයක් තියලා තියන්න හේතුව තමයි අපි මේ දාගත්ත කලරින් ඒ වගේම සීනි සිරප් එක මේ හැම දෙයක්ම මේ පැපොල් කෑලි වලට හොඳින් උරා ගන්න ඕනි නිසා. ඉතින් රැයක් එළි වෙනකන් උනත් කමන්නේ මේ විදිහට තියලා තියන්න පුළුවන් අපිට. හරි දැන් පැය 7ක් 8ක් වගේ කාලයක් ගත වුණායින් පස්සේ මම කරන්නේ මෙන්න මේ වගේ කුඩා පීරිසි වලට වෙනම ටිෂු පේපර්ස් දාලා මේ ටූටි ෆ්‍රූටි වල තෙත ගතිය හොඳින් ඉවත් වෙන්න මෙන්න මේ විදිහට වෙනම අතුරලා පැය 2ක් 3ක් වගේ කාලයක් පැත්තකින් තියලා තියෙනවා. ඉතින් ඔයාටත් මේ වගේ ටිෂු පේපර්ස් පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් හොඳින් තෙත ගතිය උරා ගන්න හොඳ පිරිසිදු රෙදි කෑලි පාවිච්චි කරන්න උනත් පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට අතුරලා පැය 2ක් 3ක් වගේ කාලයක් තිබ්බහම මේ වගේ තෙත ගතිය හොඳින්ම ඉවත් වෙලා යනවා. ඉතින් මමත් පැය 2ක් වගේ කාලයක් තමයි මේ විදිහට අතුරලා තියලා තිබ්බේ. තවත් තෙත ගතිය තියෙනවා නම් ඉවත් වෙලා යන්න මම මේ විදිහට තවත් ටිෂු පේපර්ස් වලින් තෙත මාත්තු කරලා මේ ටික මේ විදිහට එක භාජනයකට දාගන්නවා. ඉතින් අපිට දැන් අන්තිමට මේ සේරම ටික මේ විදිහට එකට එකතු කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී හොඳින්ම මතක තියාගන්න ඕනි දෙයක් තියෙනවා. මෙන්න මේ මට්ටමට වේලලා ගත්තාම අපිට මේ ටික දවස් 4ක් 5ක් වගේ කාලයක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න පුළුවන්. නමුත් ඔයාලට ටික කාලයක් තියාගන්න ඕනේ නම් මේ ටික මේ විදිහට නෙවෙයි හොඳට අවුවේ වේල ගන්න ඕනේ. හොඳින් තෙත ගතිය ඉවත් වෙන කල්ම අවුවේ දාලා වේලගෙන හොඳින් කට සීල් වෙන භාජනයක දාලා ටික කාලයක් තියාගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි ගෙදරදීම හරිම පහසුවෙන් ඒ වගේම ගොඩාක් අඩු වියදමකින් හරිම ලස්සනට ඒ වගේම රසට හදාගත්ත ටූටි ෆ්‍රූටි ටික. අපිට දැන් මේවා කේක් වලට දාන්න පුළුවන්, ඒ වගේම ඩෙසර්ට් වර්ග වලට දාන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි කැවිලි වලට, අයිස්ක්‍රීම් වර්ග වලට ඒ හැම දෙයකටම දාලා අපිට මේක රස බලන්න පුළුවන්. ඉතින් මම අද හදපු මේ ටූටි ෆ්‍රූටිම දාලා ගොඩක් රස කේක් එකක් හදාගන්නේ කොහොමද කියලාත් ඔයාලට මේ වීඩියෝ එකත් එක්කම බලා ගන්න පුළුවන්. මතක ඇතිව channel එක subscribe කරලා bell icon එකත් click කරලා තියාගන්න. මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්.